මම දැන් අද කියන්න යන්නේ මේ මම හිතන් ඉන්නවා මම මං ගැන දන්නවා කියලා. ඒ වගේම අනිත් අයත් හිතන් ඉන්නවා ඇති එයාලා එයා ගැන දන්නවා කියලා. ඒත් මම කොච්චර මං ගැන දන්නවද මම දන්නවා කියලා හිතන් ඉන්නවද කියන එක ගැන මට මේ දවස්වල පරීක්ෂණයක් විදියට මම බලපු දේවල් තමයි දැන් කතා කරන්නේ. දැන් හිතන්නකෝ දැනට අවුරුදු ගානකට කලින් විවාහ වෙලා හිටපු කෙනා දැන් පස්සේ දික්කසාද වෙලා එයා දැන් ආපු කතා කරනවා. මෙයාත් එක්ක කතා කරද්දී දැන් මම නොදැනුවත්වම මට ඕන එයාට පෙන්වන්න එයා නැති කරගත්තේ මේ වගේ දෙයක් කියලා මම පෙන්වන්න උත්සාහ කිරීමක් මගේ ඇතුලේ තියෙනවා. කියන්නේ මම හරි වටින කෙනෙක් ඔයා නැති කරගත්තේ ඔයා අපරාධයක් කරගත්තේ කියලා වගේ. අන්න එහෙම ෆීලිං එකක් මට තියෙනවා. මම හිතන්නේ ඒක අපි හැමෝටම තියෙනවා. අපි මේ ඒ කියන්නේ අපි ගෑනු කෙනෙක් විශේෂයෙන් පෙම්වතියක් විදියට සෙක්ස් කරන්න විතරක් හරි නැත්නම් විවාහ වෙන්න ලං කරගත්තාම වෙන්නේ අපි නොදැනුවත්වම අපි ඒ කෙනාට පෙන්වන්න හදනවා අපි මාර බුවෙක්. අපිට තව කෙනෙක් එක ලේසියට පේනවා. අපි ඒක පේන්නේ නැහැ. කියන්නේ අපි පෙන්වන්න හදනවා මම මාරි දක්ෂයෙක්. මම මාර ඥානාන්විත පුද්ගලෙක්. මට මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ නොදැනුවත්වම අපි ගෑනු කෙනාගේ හිත දිනා ගන්න, ඒ ගෑනු කෙනාට තමුන්ට නම්ම ගන්න අපි අපේ ශිල්ප ප්‍රදර්ශනය කරනවා. අර පොඩි කොල්ලෙක් බයිසිකලේ යන්නේ තනි රෝදෙන් ස්ටාර්ට් කරගෙන වේගෙන් යන්නේ. ඒ කොල්ලා දන්නේ නැති උනාට කරන්නේ අර ස්ත්‍රියක් ආකර්ෂණය කරගෙන තමුන්ගේ ශක්තිය පෙන්වන විදිහ දක්වන එක. ඒක ස්වභාව ධර්මයේ කොටසක්. ඕක අපේ තුලක් තියෙනවා තාම. දැන් හිතලා බලන්න මේ ලෝක ජීවත් වෙන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ? කෑම වේලක්, ඉන්න තැන, බේත් හැදුම් පැළඳුම් බොහොම සුළු ටිකක්. ඇත්තටම ඔය ජීවත් වීම දිනදා ජීවිතය සපුර ගන්න අපිට මාසකට වියදම කීයක් ඇතිද? දැන් මේ 2026 අවුරුද්දේ තනි කඩේකට 50000ක් තියෙනවා නම් හොඳ ජීවිතයක් ගෙවන්න පුළුවන්. හොඳ මට්ටමේ ජීවිතයක්. ඊට වැඩියෙන් තියෙනවා නම් තවත් හොඳයි. මම කියන්නේ දැන් අපි කොයිතරම් සල්ලි තිබ්බත් මේ කන්නේ බඩට ප්‍රමාණයක් තියෙනවනේ බඩට අල්ලන. ඒ වගේ මේ අපිට සැප විඳින්න මොන හරි කරන්න සීමාවක් තියෙනවා. දැන් ඔයාලට ගෑනු 1000ක් ඉන්නවා කියමුකෝ. ඔයා බැඳලා හො නැතුවාට 1000ක් ගෑනු අල්ලන්න සූදානම් පිටින් ඉන්නවා. 18ම ගහන්න බෑනේ. ඕන්න එකට ගහයි. ඊට පස්සේ ආයෙ දවස් දෙකකින් තුනකින් තව එකට හිතෙන්නේවත් නැත්තම් එදාම හිතෙන්නේ නෑනේ කරන්නේ. හිතෙන්නේ නෑනේ එහෙම ළඟ එහෙම නෑ. ඉතින් අර ඒක අසීමාන්විතව තිබ්බා කියලා ඒකෙන් ප්‍රයෝජනයක් නෑ. ඇත්තටම අපි උත්සාහ කරන්න ඕනේ මේ විරුද්ධ ලිංගිකයන් තෘප්තිමත් කරන මේ ජීවිතේ පොඩ්ඩකට නවත්තලා බලන්න ඕන. තමන්ට එහෙම සම්බන්ධතා තියෙනවා නම් කතා බහ කරන එක අඩු කරලා හරි නැත්නම් නැත්තරම් නැති වෙලා හිටියොත් හොඳයි. දැන් කොච්චර කරත් විරුද්ධ ලිංගිකයක ආකර්ෂණය වෙච්ච ගමන් ආසුරු කරන්න ගත්ත ගමන් අපි ශිල්ප පෙන්වන්න පටන් ගන්නවා. නොදැනුවත්වම වෙනවා. මං හිතන්නේ ඕක තමයි ගොඩක් ආවුරු කරන සිවුරු ඇතෑරලා යන්න වෙන්නේ. ඒ කියන්නේ ඒ උන්වහන්සේලා නොදැනුවත්වම මේ බැඳීම් අර කියන්නේ ගෑනු කෙනාට තමුන් දක්ෂයෙක් කියලා පෙන්වන්න හදනවා. පොඩි හාමුදුරුවෝ කෙනෙක් නම් මම ලොකු හාමුදුරුවෝ කෙනෙක් විදිහට හැසිරෙන්න ගන්නවා. කියන්නේ ධර්මය හරි ඉස්සරහට දාලා ඒකෙන් හරි පොර වෙන්න බලනවා. ඒක මට දැනෙලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ දැන් ආරණ්‍යයකට ගිහලා කැලේක හාමුදුරුවෝ කෙනෙක් ඉන්නේ එකම සිවුර සතියක් විතර ඔය අඳිනවා. පොඩ්ඩක් ගඳයි වගේ නම් තමයි හොදන්නේ. හැමදාම නානව නෙමෙයි. දවස් 2-3කට සැරයක් සතියේ සැරයක් වගේ නානවා.
එහෙම ඉද්දී ස්ත්‍රී ආකර්ෂණයකට තියෙන ඉඩකඩ නැත්නම් ස්ත්‍රිය තමුන් කරේ තියෙන ඉඩකඩ අඩුයිනේ ඒත් එනවනේ. එතකොට මේ මූලික වශයෙන් මෙන්න මේක මරන්න නැතුව මේක ඉවරයක් කරන්න නැතුව අර තමුන් බලාපොරොත්තු වෙන එන්ලයින්මන්ට් එක නැත්තම් නිර්වාණය කියන එක අවබෝධ කරගන්න බැරිම තරම් අමාරුයි. දැන් මට දැන් තේරිච්ච දේ දැන් පොඩ්ඩක් භාවනාව කරගෙන යද්දි පොඩ්ඩක් පොත පතක් බෞද්ධ පොත පතක් ධර්මීය ගැඹුරට ස්ටඩි කරන් යද්දි කොහේ හරි ඉන්න බඩුවක් සෙට් වෙනවා. දැන් දැනෙනවා මේක මේ ඉන්නේ හානියකට කියලා. ඒත් එක ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒකට හිතා ගන්න කුඩෙට්ට කුඩු ටිකක් ප්‍රතික්ෂේප කරන්න තියෙන හයිය මොකද්ද හිතා ගන්න. ඒ වගේ කියන්නේ ඒ ලිංගිකත්වය කියන්නේ විරුද්ධ ලිංගික ආකර්ෂණය කියන්නේ පුදුමාකාර ඇබ්බැහියක්. ඒක හරිය අමාරුයි නවත්ත ගන්න. ඉතින් මගේ අදහස මම කියන්න උත්සාහ කරන අපි තේරුම් ගන්න ඕන ජීවත් වෙන්න සරල ජීවිතයක් ගෙවන්න තනිකඩ ජීවිතයක් ගෙවන්න හොඳට කාලෙන්ද ලැබිලා ජීවන්න මහා දේවල් අවශ්‍ය නැහැ. අපි අනිත් හැමදේම කරන්නේ තව කෙනෙක්ව නඩත්තු කරන්න තමයි අපි මහන්සි වෙන්නේ. තව කෙනෙක්ට අපි පෙන්වන්න උත්සාහ කරනවා අපි ලොකු මිනිස්සෙක් කියලා. ගැහුම්ද ළමයින්ට නම් අපි ලස්සන ඉඳලා පෙන්වන්න උත්සාහ කරනවා. දැන් මේ පහුගිය ටිකේ මම වුණත් මගේ බඩ තිබ්බා. මම දැන් කන කෑමේ ගිහින් අඩු කරලා බඩ අඩු කරගන්න උත්සාහ කරනවා. ඒ මොකටද මම නොදැනුවත්ව ඇත්තටම මම උත්සාහ කරන්නේ නොදැනුවත්වම ගෑනු කෙනෙක්ගේ ආකර්ෂණය ලබා ගන්න. ලැංගික හැසිරෙද්දී වැඩි හොඳට කරගන්න. නැත්නම් බඩෙන් ඉති ප්‍රශ්නයක් නැහැ නේ ජීවත් වෙන්න. දැන් මේ කියන මටත් මේ වෙලාවේ දේ තියෙනවා. ඒ කියන්නේ මම කියන්නේ මට නැහැ කියන එක නෙමෙයි. මම මෙදිලා කියන එක නෙමෙයි. මම මේ තීරුම් අරන් ඉන්නේ. මම අහුවෙලා තියෙන්නේ මොකටද කියලා දැන් මට ටික ටික තේරෙනවා. දැන් ගෑනු කෙනෙක් මේකප් එකක් දාන්නේ තමුන්ගේ මොනේ රැලි ගතිය නොපෙනෙන්න අර එහෙම මේකප් දාලා තරුණ විදිහට ප්‍රේම කෙනෙක්ට තමුන්ව පෙන්වන්න උත්සාහ කරන්නේ ඒ ආකර්ෂණය. ඒකේ අවසානයේ තමයි ළමෙක් හදන එක. අවසන් ප්‍රතිඵලය ළමයා හදන එක. ඕකට තමයි මේ හැමදේම හැදිලා තියෙන්නේ. වර්ගය වෝ කිරීමටමයි මේ සියලුම දේ හැදිලා තියෙන්නේ. ලස්සන කැමැත්ත මේ හැමදේම මේ වර්ගය බෝ කරන්නමයි ඊතලයේ වගේ ඉල්ල වෙලා තියෙන්නේ. මේකේ පොඩ්ඩක් නැවතිලා පොඩ්ඩක් තමුන්ට ජීවත් වෙන්න අවශ්‍ය තරම් ඉතින් සල්ලි ටිකක් තියෙන්න ඕන මහ ගාණක් ඕනේ ලක්ෂ 5-10ක් වගේ තියෙනවනම් මාස එකක් දෙකක් නැත්තම් අවුරුද්දක් විතර ගෙදර ඉන්න පුළුවන් නම් මොකුත් නොකර මේක තේරෙන්න පටන් ගන්නවා. මොන හුයන්නක්ද මේ කියලා මොන හුත්තක්ද මේ මොකද්ද මේ මගේ ඔළුවට වෙන්නේ මොකේටද මේ අපි අහුවෙලා ඉන්නේ මොකද්ද මේ මායාව කියලා චුට්ට තේරෙන්න ගන්නවා. දැන් මොකද්ද මේ මායාව කියලා හම්බ කරන්නේ නැතුව මේ කටායන් හිරේ කටට කැම වැටෙන්නේ නැහැ. ඉතින් ඒක මුදලක් උපයන්න වෙනවා. ඒ අසීමාන්විත මුදලක් අවශ්‍යද? ජීවත් වෙන්න ඒ තරම් මුදල් කන්දක් අවශ්‍යද කියන එකේදී නෑ. මේ ටික නඩ ශරීරය නඩත්තු කරන් යන්න මේ තරම් මුදල් කන්දක් අවශ්‍ය නෑ. හිතලා බලන්න මං කියපු එක. මේක පොදු ලොකු මායාවක් මේ. දැන් මේ කියන මට උනත් සල්ලි ගොඩක් උපයන්න ලොකු උමනාවක් ඉන්නේ. ඒක මං කිව්වට මට ඕන. කියන්නේ සල්ලි කන්දක් උපයන්න ඕන කියන එක හිත ඇතුලේ මේ ඒක ඇති වෙන්න හේතුව තමයි අලුතෙන් ඇතිවෙච්ච මිනිස් සම්බන්ධතාවවලදී අපි ඒගොල්ලන්ව මේ පුදුම කරවන්න උත්සාහ කරනවා. විශේෂයෙන් දෙමෝපියන්ව තමුන්ගේ සෙක්ස් පාර්ට්නර් පුදුම කරවන්න අපි උත්සාහ කරනවා. ඒ පෙන්වන්න හදන්නේ මම මාර පොරක් කියලා ස්ත්‍රී වර්ගය ආකර්ෂණීය කොටසක් තමයි. හොඳ හිතලා බලන්න බොරුද කියලා.